SLPCL के मगे चैनल लेकर उन्हें यहाँ तबु Core i7 10th Gen PC बिल्ड लेकर विस्तर ब्रदर बोल आप मुखा नोटिकोच खाल दो सर्विस पटांग अभी इतना नोटिक ओपन कर चोपे अभी सर्विस अपे कस्टमर्स अपे प्रायोरिटी के फर्स्ट सेल ठीक है अपे प्रोडक्ट आफ्टर सेल अभी गोटा बोला ओणमेंट फस्ट सेल करना प्लीज चौपेना डिस्काउंट कर देना मनोहर आफ्टर सैड कमा अरे एक गोटा गोटा डिस्काउंट हम अभी वेबसाइट आती ना अभी वेबसाइट के अभी फिक्स प्राइस हेतु अभी वारंटी का मेन्टेन करना आने निशा अभी फिक्स प्राइस तीन साइट के गुडक काटिए यूट्यूब चैनल का तीन दे चैनल तो वगे में गुडक काटिए सामान्य सोफ्टवेयर तौर करने के यहाँ प्रश्न वारंटी के संबंधित प्रश्न तौर करने के टेम वारंटी के सामान्य फास्ट सर्विस अनिवार्य अनिवार्य दवा सीसी वक्त वारंटी क्लेम कर लेना कि नहीं आपकी उधार रखो चाहे आपकी ब्रांड एक जाते तो एक आपकी डिस्ट्रीब्यूटर हरा था वहाँ आपके टाइम में तो उधार रखो चाहे आपकी तो इतनी वारंटी का थोड़ा डिले होना आपकी आपकी आती वो बोलो उनका वारंटी का क्लेम करना अनिवार्य मगर नहीं एक हमारा तत्त्वन पाउंड करने का आप देखें मैं इंगित मगर मगे दस लाते हाथों बिल देखे बी 250 मंदर बोर्ड का ठीक है काली बोर्ड का प्रश्न का मट अनिवार्य सती देखा क्या कहते होते बोर्ड का अनिवार्य एक रिप्लेस करा आई थिंक एक मैं तक कहने का मैं यूज करा आई थिंक ओगोलो तो पीसी का बिल करना अनिवार्य नैनोटेक तोरगान
කියන සහතිකයට සාමාන්‍ය පර්ෆෝමන්ස් ගැන මොකද සාමාන්‍ය මගේ බිල් එකේ ගත්තත් සාමාන්‍ය 7 gen එක දින පර්ෆෝමන්ස් එකට වඩා මම දැන් 10 gen එක ගිහින් දෙනවා i7. ඒක මොනවායි පර්ෆෝමන්ස් එක සාමාන්‍ය මට ගන්න පුළුවන් මේක PC එකක් හදන්න ඉන්න කෙනෙක්ට පොඩ්ඩක් වැදගත් දෙයක් පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්. ඔව් ඔයගේ PC i7 එක දාලා තියෙන්නේ දැනට දැන් ඔය 7 gen එකේ ඉඳන් 10 gen එකට ආව කියන්නේ ලොකු පර්ෆෝමන්ස් වෙනසක් වෙලා තියෙනවා. උදාහරණයක් වශයෙන් ඔයගේ 7 gen එකේ උදාහරණයක් කිව්වොත් 4K රෙන් එක ඔව් 4K රෙන් එකක් කරොත් එහෙම 30 minutes කියන විනාඩි 30ක ට්‍රෙන්ඩ් එකක් දැම්මොත් ඒක යයි සාමාන්‍යයෙන් පැයක් වගේ. නමුත් මේක විනාඩි 30ක ට්‍රෙන්ඩ් එකක් දැම්මොත් විනාඩි 15කින් අතර ට්‍රෙන්ඩ් එක ෆිනිෂ් වෙයි. ඒක ලොකු පර්ෆෝමන්ස් බූස්ට් එකක් දෙනවා. ඒතර ගේමින් පර්ෆෝමන්ස් එකත් ඒ වගේම ඕකේ. ගේමින් පර්ෆෝමන්ස් එක ගොඩක් ලොකු වෙනසක් තියෙන්නේ. කියන්නේ කලින්ට වඩා FPS ගොඩක් 20ක් 25ක් 30ක් වගේ වෙනසක් තියෙන්නේ. කියන්නේ ඒක ඩිපෙන්ඩ් ගේම් එකේ. මම ප්ලේ කරන ගේම් එක අනුව තමයි FPS එක චේන්ජ් වෙන්නේ. राइट थिंग गाइस मैं बता मैं बिल्ड देगा थिंग गुड़ाक थैंक यू कीना मेरे को अदर गुड़ाक बेड तीन दावसा के दिए टा अद आपी तक मेरे जिधर एक दो नाट थिंग ओगल लंडर ओगल लंगे चॉइस देगा नैनो टेकिंग कर गन पुला हेलो गाइस थिंग मैं कहता हूँ मैं मैं यालू में पीसी बिल देगा तो अगर मैं बिल लेके ना वो अपना कालीन पहले कला कोई ना मैं कहता हूँ बिल लेके इतनी मैं कहना कथा करना वाला मामा मेरा पार मागे प्रोसेस का विजय ना तभी बिल लेके संपूर्ण प्रोसेस का विजय ना हमें उदाहरण मिल रहा टेंजन ने काम अदर බජට් එකේ දී පිට සමහර අවුල් එක Wi-Fi engine එකත් i7 engine එකක් හදනවාද කියන ප්‍රශ්නේ වුණා. නමුත් කොහොම හරි i7 engine එකටම අන්තිමේ සම්පුණා. මේක ගැන කතා කරනවා නම් post 8ක් සහ 10.16 processor එක. එතකොට rendering වලේම අනිවාර්යයෙන්ම ගොඩක් speed කරගන්න පුළුවන් gaming වෙනයි කියන දෙයක් නෑ. ඒ වගේම මේක gaming වලදී rendering වලින්ම නෙවෙයි overall නෙවෙයි gaming වලදී i7 3700X එකට වඩා gaming වලදී FPS එන්නේ අපි කතා කරමු rendering කරනම කෙනෙක් වා PC එක build කරන Ryzen වල ගන්න නම් gaming පැත්තට සාමාන්‍ය යොමු වෙනවනම් වඩාත්ම හොඳයි Intel එකක් build කරන්නේ නම් එහෙම ප්‍රශ්නයක් නැහැ නමුත් මේ නිසා මම මෙන්න මේ i7 10 gen එකකට යොමු වුණා එතකොට මේක සාමාන්‍යයෙන් 66ක් වගේ ඉඳලා තමයි වෙන්නේ එතකොට මේක FPS ගන්න පුළුවන් 64කට වගේ දෙයින් graphics නැහැ ඉතින් රුපියල් 2000 වගේ budget එකක් සාමාන්‍ය normal නිසා මම මේකේ graphics තියෙන processor එක 66කට මේක මෙලි ගත්තා. ඉතින් මේකට motherboard එකක් විදිහට මම Asus වලට යොමු වුණා. ඉතින් Asus එකේ ROG Strix V460 chipset එකත් එක්ක තමයි මේ ගත්තේ Republic of Gamers කියන mod එකත් එක්කම. එතකොට මේකේ chipset එක V460 තමයි මම ගත්ත ප්‍රධාන model එක. තන මේක 21000ක් වගේ 21500ක් වගේ වෙනවා මේ මඩල් බෝඩ් එක. ඉතින් මේක 24 තමයි SATA ports 6ක් අපිට ලැබෙන එක. ඉතින් මම කලින් MSI B460 ඔප්ෂන් එකට තමයි යන්න හැදුවේ. නමුත් ඒක SATA ports 4යි තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් storage ගැන හිතනකොට ඉස්සරහට storage ගැන පොඩ්ඩක් හිතන්න වෙන නිසා මොකද Windows දාති වුණත් මම යොදාගත්ත කේසින් එකේ රයිටර් එකක් නැතුණා නේද රයිටර් එකක් වෙනවා හරි මගේ රයිටර් එකේ මේක සෙට් කරන්න ඕන නිසා තව SATA port එකක් තියෙන්න ඕන නිසා SATA port 6ක මේ top mother port එක තමයි මේ build එකට යොදාගත්තේ. ඉතින් ඊට පස්සේ RAM screen වල මම දැන් check කරලා ඉවරයි PC එක. ඒ නිසා මොනවාද showcase වුණා කියන්නේ. ඉතින් RAM විදියට යොදාගත්තේ G-Skill brand එකේ ඉන්න Ridgeos V කියන 3200 MHz RAM kit දෙකක් තමයි යොදාගත්තේ. 16GB up to 32GB memory එකක් තමයි මේකේ යොදාගත්තේ. ඉතින් මේ එක RAM එකක් සාමාන්‍යයෙන් 17000ක් වගේ මුදලකට sorry 16000ක් වගේ මුදලකට තමයි ඉඳලා ගත්තේ. ඉතින් ඊළඟට තවත් කතා කරනකොට මේ storage එක ගැන කතා කරොත් එහෙම මට මගේ කලින් මැෂින් එකේ තිබිච්ච 2TB Seagate hard එකයි 1TB Western Digital එකයි එතකොට 256 SSD එකක් තියෙනවා. ඉතින් NVMe හිමු තමයි උදාගන්න හිතුව මේකට. ඒකත් මම Lexar brand එකෙන් තමයි මේ පිළිදී ගත්තේ.
जय।